පිසිවෙතෝ බාදරයෙන් පිළිගන්නවා අලුත් අදහසක් දෙන්න කියලා හිතුවා ළඟ ළඟ එනවා අලුත් අවුරුද්ද ඒ වෙනුවෙන් ඔයාලට ඇඳුමක් තමන්ම අලුත් විදිහකට print කරන්න ඉතින් මම මේක කලින් print කරන විදිහක් කියලා දුන්නා නමුත් ඒක ගොඩක් අයට අමුද්‍රව්‍ය සපයා ගැනීම අපහසුතාවක් තිබුණා මේක කිසිම දෙයක් අමතර හොයා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ අපිට පුළුවන් මේකට කැමති ඕස්තරයක් print out එකක් ගන්නත් පුළුවන් සාමාන්‍ය කොලයක අපි සාමාන්‍ය print out එකක් ගන්න විදිහට මම මෙතනද පාවිච්චි කරන්නේ මේ කැලෙන්ඩරේ කපාගත්ත පින්තූරයක් ඒ අරුණාම අපිට පුළුවන් මේ අපේ මේ පරණ පොත්වල තියෙනවා ලස්සන පින්තූර ඒ වගේ අපිට මෙහෙම කපා ගන්නත් පුළුවන් ඒත් එක්කම ඉතිරි කොටසක් තුනි ඉතිරි කොටසක් ගන්න ඉතිරි කොටසක් ගන්න නැත්නම් අපිට පුළුවන් සෙලෝපේන් රැපින් එකක් ගන්න කඩවල වල තියෙනවා ෆුඩ් සිටි වල එහෙම තියෙනවා ඔබලා දැකලා ඇති අර එලවලු හිම ඔතලා මුම ඇලගෙන වගේ කොලයක් තියෙනවා ඒක ගන්නත් පුළුවන් ඒක රෝල් විදිහට ගන්න පුළුවන් ඊට අමතරව මේ වගේ පාස්මන් පේපර් එකක් නැත්නම් ඔයිල් පේපර් එකක් ගන්න පුළුවන් මේ කණිවාරින් මේක ඕන වෙන ඔයිල් පේපර් එකක් තමයි ඒ ටික තමයි අපිට ඕන වෙන්නේ මේකද මම අද ටී-ෂර්ට් එකකට කරන විදිහ පෙන්වන්නම් මෙන්න මේ ටී-ෂර්ට් කොටසක් වගේ මම කපාගත්ත ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා සාම්පල් එකක් බලමු අපි මේක කොහොමද කරගන්නේ කපාගත්ත පින්තූරේ මගේ මේ ඉතින් එකක් මම පාවිච්චි කරන්නේ තුනි ඉතින්ක් ගන්න මේක මෙන්න මේ විදිහට තියාගෙන අපිට මේක ගන්නත් මේ විදිහට උතා ගන්න ඕනේ වැඩි හරිය කපලා දාන්න सेंटीमीटर මේ විදිහට තියෙනවා ඊට පස්සේ අපි මේක මෙහෙම තියලා අයන් කරන්න යන්නේ අපි බලමු අයන් කරන විදිය දැන් අපි මෙතන ඉට්‍රෙද්දින් කවර් කරලා තියෙන මේ පින්තූරේ එතකොට මේ ටී-ෂර්ට් එකේ හොඳ පැත්ත අපි මෙහෙම ගානට තියාගන්න තියලා අපි මේ පාච්මන් පේපර් එක මෙහෙම උඩින් තියනවා උඩින් තියලා හොඳින් අයන් කරන්න ඕනේ මගේ හැබැයි තියෙන්නේ මේ ස්ටීම් අයන් එකක් නමුත් ස්ටීම් නොවන අයන් එකක් තියෙනවා නම් තමයි ගොඩක්ම හොඳ මේක උඩරිම රත් වෙන මම දාලා තියෙන්නේ දාලා අපිට තියෙන්නේ මේක අයන් කරගන්න දැන් මෙතන මේ බබල් වගේ ඇවිල්ලා තියෙන්නේ මගේ මේ ස්ටීම් අයන් එක නිසා මෙන්න මේ පාරවල් ටික තමයි ඒ තියෙන්නේ ඒක ගණන් ගන්න එපා සාමාන්‍ය අයන් එකෙන් අයන් කරා නම් මේක හරි මේක හොඳින් අයන් කරලා මේක අපිට තියෙන්නේ මෙහෙම ගලවලා ඉවත් කරගන්න නේ බලන්න මෙන්න මේ විදියට තමයි තියෙන්නේ. ඉතින් මේක ඔයාලා හෝදනකොට පැය 24ක් තියලා තමයි හෝදන්න ඕනේ. එතකොට සාමාන්‍ය වොෂින් මැෂින් දාලා හෝදන්න එපා මේක. මොකද මේ අපි සාමාන්‍ය මේක print එකක් නිසා. ඉතින් මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. දැන් සාමාන්‍යයෙන් උපන්දින සාදයකදී අපිට ගෙදර ඔක්කොටම එකම වගේ හිටින්න මොකක් හරි print කරගන්නවා නම් ඒ වගේම මොන්ටිසෝරි වල ඒ වගේ කණ්ඩායම් තරඟවලදී වගේ ඒ වගේ දේවල්වලදී මේක ගොඩක් හොඳට කරගන්න පුළුවන් පහසු දෙයක්. ඉතින් වියදමත් අඩුවෙන් යන දෙයක්. ඉතින් උත්සාහ කරලා බලන්න. තවත් එකක් තමයි අපි දැන් මේක නැවත අයන් කරනකොට අපි රෙදි කෑල්ලක් හරි උඩින් තියලා තමයි මෙහෙම
අයන් කරගන්න ඕනේ. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් උත්සාහ කරලා බලන්න ඔගලන් මේක අත්හදා බලලා මගේ page එකට මහම් පියස page එකට දාන්න පුළුවන්. ඉතින් උත්සාහ කරලා බලන්න අද වීඩියෝ එක ගොඩක් වැදගත් ඒවලට. යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. තවත් මෙවැනිම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.